උඹ මං කියන දේවල් අහන්න එපා. උන් නහයෙන් අඬන්නේ කටින් ලුණු ඒ නාටි වලට රැවටෙන්න එපා. උඹලගේ වීරයෝ හතුරෝයි ඔක්කොම යාළුවෝ වඳින්න එකා කාගේද එපා. ඔය කියන්නේ උඹ අකමැතිම රැපර් අහන්න එපා කිව්ව නෑ කියන්න එපා. වැස්සත් වැරදි පෑවුවත් වැරදි මොකක් වුණත් නෑ හරි. ලව් කෙරුවත් වැරදි නොකෙරුවත් වැරදි ඒත් කරන්න ඕනේ මැරි. ඇත්ත කිව්වත් වැරදි නොකිව්වත් වැරදි කට වහන් ඉන්න තම බැරි. පැන් රහයි කියන්නේ මුන් දිව තිත්ත උනත් බං ඉතින් මිදි කයිද නරි. මුණ බලන් කියපන් උඹද මමද වැරදි. අවසානයක් තියෙන සෙල්ලමක් නවතින්නේ නෑ මගදී. ගිනි දැල්ලට ඔට්ටු වෙන්නේ නෑ මේවා පටන් ගත්තා නම් ළඟදී. මම මුල ඉඳන්ම කිව්ව දේවල් උඹලා තේරුම් ගත්තේ අගදී. හොඳට බලහන් this is what you wanna be is really wanna be. සමයේ පණිවිඩේ හොඳ but interesting ain't what it's gonna be. රතු නිල එක්ක කොබ එකතු වෙ තව තව inside of me. චේනව අවසන් එක කරොත් ඉන් ලොකු වරදක් in this economy. කරනවා නම් මී ගානට running තම මගේ මැෂින් මිනිඩ වගේ වදා මෙඩි ගන්න running කඩි කඩ නෙමෙ පිට වෙන්නේ කටින් තල විමසන උන්ගේ කන අගින් නැගිටින්නේ වලින් කුපිත කරන් අලින් දම් වැල කෙලින් මගේ ඉඳ කලින් හෙඩුව අතේ තියන් මම ඇතේ බලි ඉන්නේ තම මලින් එක දැනගනින්. කකම් බුරු දැන් චිචින් ඕරු උඹ මං කියන දේවල් අහනවද? උඩින් යාළුකම් ලෝකෙට පෙන්නලා යටින් ඇල කරලා හලනවද? මොකද වටේ බලන් කල්පනාව ගහන් ඔලු පොඩ පොඩ දැන් කහනවද? දග දානවද? සද්ද වහනවද? උඹලගේ හිතට දෙන්නේ මං මානවද? කකම් බුරු දැන් චිචින් ඕරු මුන්ට කන් වහ ගන්න මම දෙනවා අද. ඒ බදක් කිං අදත් මැදන් ඉන්නේ කවුරු හරි වෙන හැන්දකි දැන් බෙදෙනවද? මං බලන් ඉන්නේ රැලි ගහන හැටි වෙරළට ඊට පස්සේ වෙන දේ දන්නවද? You can tell me anything us ඇහෙනවද? Don't backstab and us දැනනවද? මම පොර අපි කොල්ලෝන කරේ මෙහෙමයි එපා වෙලා රැප් ක්ලිෂේ. යාළුවන්ට වඩා ඉන්නේ හතුරෝ තව හදා ගන්න පුළුවන් මේ ගීතේ. අයියට පරක්කුයි කියලා සින්දු අඩු කරා ගෙවන්න වෙනවට ඔය DJ. Rap වල එදත් ප්‍රශ්නයක් අදත් ප්‍රශ්නයක් හෙටත් ප්‍රශ්නයක් CJ. කොච්චර ඇම දැම්මත් හැම මාළුවම අහුවෙන්නේ නෑ බං කොක්කට. More than a decade I'm still here මොකද අප ඒව දුන්නේ වදින්න බොක්කට. තනි පාර කියන්න එපා පොඩි එකට 20ක් වට වෙලා එනපු එක ටොක්කට. ඩිස් නෙමෙයි this is අර disappointment කියලා කවුරු හරි කියපන් ලොක්කට. බලන් හිටිය හිතවතුන් කියා ගත්ත එවුන් හැර වෙන හැටි මට against. Now I don't have friends in අඳුරන එවුන් so don't expect help මගෙන්. තනියෙන් මේක කරා interesting ඒත් මුන්ට තේරෙන්නේ නෑ ඒකේ අගේ. මුන් try කර ගැලපෙන්න ඒත් බැරි වුණා so I'm back here to do it again bitch. කකා බුරු දැන් චිචින් මෝරු ඔන්න ආවා බබා ගොනි බිල්ලා. හොඳයි වගේ රඟපාන නරක ළමයි එක රොත්තට ඌ ඇවිත් ගිල්ලා. මේ සැරේ ඌව නවත්තන්න බෑ වැඩක් නෑ ඌගෙන් සමාව ඉල්ලා. ඔන්න ඇහෙනවද තට්ටු කරනවා හැංගියම් පුතේ ඌ මෙහෙට ඇවිල්ලා. කකා බුරු දැන් චිචින් මෝරු this a lyrical type of gorilla. Watch and learn කියන්නේ නිකන් නෙමෙයි ඒ නිසා කරන හැටි බලා ගනින්න. වැල්ලා තමයි දැන් ඉතින් වදන් දෙද්දි චේ නග නෑ ඇහිලා වැලිලා. දන්නේ උන් දන්නවා හොඳටම මේක සින්දුවක් නෙමෙයි පුතේ මේක ඇරිලා. Someone's got to be the bad guy. Direct knife, there is no villain. Got shit to do than to get high. Find me time, I will touch this ceiling. Competition එකයි දෙන්නයි. I go toe to toe and be like no hard feelings. Pound to pound bars, you know I'm killing. Got a hit list, so you think I'm kidding? Rappers debate, not about the hate, but the shit about to go when I kick it out the gate. Not to matter anyone, so it's better when I'm late. Kinda had to wait, I'm so sorry about the wait. අපි දවස්ම phone එකේ ඉන්නේ watching price වලට එන ගම් but the hoes be nice. යදින්නේ politics when you know their lies. තවත් කාලා කන්නේ වෙන ගානව ice roll dice. See me walk my talk man, over these bitches I go tic tac toe. These six pack hoes and the big back talk. Whatever you say, I be like a tic tac toe. Mercy ho, I know what is and what is. චෙනගෙන වෙන සලු සෙල්ලම that is. Make a comeback සින්දුවක් this ain't no diss. Don't worry about your bitch if you on a dunnies. Bitch. Asha. Yeah. Yeah. ආයුරක් කන්තුවා වඩා අපි බහිද්දි පිටියම භාවනා. උඹ හැසිරියන් හරියට ආවනා. උඹ සුළුවට හිතන්න එපා මාවනා. උඹ සාස්පාන් ගද්දිම පුප්පයි නයි. අඩෝ අපේම නයි තම අපිවම කයි. මේ රෝමේ හයයි ඒවා දැන් ඉවරයි. මූ අපේ කෙනෙක්ව නම් මාර බයයි. පහව ගියා වගේ අතීතය ක්‍රියාවෙන් අන්තිම කුජීතය. සෙල්ලමේ නම් මුන් වැඩෝ කුණ කර ගහගෙන ඇද්දෝ. ගලනවා කඳුළු මේ කලාපේ අඳුරු. එක වගේ හිටියට ගත්ති ගුණ වඳුරු. මත්ද්‍රව්‍ය අපරාධ ජීවිත රුදුරු. මේ ශිල්ප මේ ඔටෝම වැදුණු. අයින් වෙලා යමන් පයින් සෙල්ලම ළඟ ළඟ වයින්. පක තමා මට කෙරුවයි තොට ගැලපෙන නම සරපයි.. ආන් ආන් මේ බල්ලු බුරයි. නිෂ්ඵල ප්‍රහාර එල්ල කරයි. උඹේ බොරදිය මාළුවෝ හොද්ද රසයි. මේ හිත්වල අපේ දුක් තාම බරයි. මරණය නියතයි ඔක්කොම වදන්. වචන වලින් උඹ දුන්නට වදන්. මේ වදන් පදන් වෙන ගන්ත වදන්. මං බහින්නේ පිටියට ශිල්ප හදන්. හැඩකඳ අත ගැව අහු උනේ අමුඩ ගහගෙන මු හොයනවා ගව්ව. ඉහ මොළ රත් වෙන්න මේ වදනව්ව. නැති වෙච්ච එක මං උඹලා ඩොහෙව්ව. ඔක්කොම තොගේ මේ ඔක්කොම තොගේ. තියාගනින් ඔය ඔක්කොම තොගේ. කිව්වා කිව්වා මූ ලිව්වා කිව්වා මූ පිනාට තැන තැන බිව්වා කිව්වා මේ ඔක්කොම තොගේ මේ ඔක්කොම තොගේ. තියාගනින් ඔය ඔක්කොම තොගේ. කිව්වා කිව්වා මූ ලිව්වා කිව්වා මූ පිනාට තැන තැන බිව්වා කිව්වා මං එන බඩ බඩු අර පරෙස්සමෙන්. මං ගැන ඕන දෙයක් හිතිච්ච දෙන්. දවසක කොහේ හරි දෙන් උඹ හොඳින් හෝ නරකින් හැදිච්ච දෙන්. බර අවිසුලු අවි මොනවද ඕන? හරකා වගේ නෙමෙ ඇවුසුන ගෝනා. උඹ මුකුත්ම නොදන්න පත්තිනි නෝනා. මේ වචන මේ කිව්ව වගේ හූනා. ෆාස්ට් එක්කලම බාස්. රෝමේ කෑව මක බාස්. මං ගව නෑ රාස්. මේ සමාජය අතින්න පාස්. දැන් මැද පොළ අල්ලගෙන පලයන්ඩු පස්සට. ප්‍රාණේ හුරුයි ඩෝ එකෙන්ම අස්සට. හන්දිය හවසට නිකරුණේ බැස්සට. පහේ ටොපිය ගත්තේ අයි 20ට. Yeah. Double එකේ මුව නාව පිය. කට ඇරියොතින් එක තැන බාව පිය. සියතට වැටුණ දෙන් කතු වැකිය. මේ පාර අවසානේ කඳු වැටිය. මූ පලනවා කියන්නේ හනුම වගේ. මට පේන්නේ නම් මූ බමුණ වගේ. දැන් එක තැන ඉඳගෙන නැමුණා වගේ. මට ඉවෙන්ම මේ බව දැනුණා වගේ. මේ වන්නන් එක්කම නැටුමෙන් භාරත. වංගුවේ අවදනම් අනතුරු මාරක. කොළ 52 මං හාරත. කවුද කවුද මුව දැක්කේ නම් පාරක. ගෙනිච්ච නම මූ ගම කෑවා. එක ළඟ අල්ලන් දෙක බෑවා. කැරට් නොකෑවට මූ හාවා. මේ රියල්ම අන්ඩර්ග්‍රවුන්ඩ් රැප් ආවා. උඹ එකම ටයිප් එකේ බාස් වගේ. උඹ කෝලි නම් වාස් වගේ. මේ සෙල්ලමේ නෑ රාස් මගේ. මේ රියල්ම සමාජ ක්ලාස් වගේ. දැන් බබියලා ඩොගියලා කනවලු මැගි. ස්කූබිට වැඩියෙන් ජෙනුයින් ෂැගි. මූ ඇඟිල්ලේ තරමට ඉදිමුණ වැඩි. උඹ සෙවිල්ලෙන් ඉඳ පඩු දුව ගඳ පැති. මේ උඹ සෙල්ලමේ උඹ මව රස්තියාදු කරා. වරක් දෙවරක්ම පැහැදිලි කරා. මූ ඒ කාලේ ඉඳන්ම කේවල් කරත් මේ රස්තියාදු රැප් මං මාබල් කරා. ඉඩම් කඩන්නම් අක්කර. ඕවා ගෙනියනවද බං රැස් කර. මූ රැපෙනුත් දෙන්නේ බොරු විස්තර. මට කතාවෙන් දීපන් පුතේ උත්තර. ඒ රොටි කලා ඉවර නම් දැන් දෙන්නේ ගුටි. ඇන ඇන කිව්වත් හැදෙන්නේ නැති හැටි. මූ ගෙදරට වෙලා කකබුදි ඇති. මේ සෙල්ලමේ අපරාධේ වැනසුනේ අපි මේ තේරෙද්දි කල් ගියා පම වුණ තම. වසෙට හැරෙද්දි යන්නේ ළඟ නම. ඔය බල්ලව නවතපන් නිකන් බුරවන මූ වයසට ගියත් අඩු මනසින් ළම. උඹ සියලුම අවි අරන් එනවන වරෙන්. ළඟ පරෙන් හරවන්නේ බුද්ධි තම වලේ මූ ඉස්සුවා අනුන්ගේ වැලෙත් මේ උඹ තම සෙල්ලමේ හොඳටම කළේ මේ ඔක්කොම තොගේ මේ ඔක්කොම තොගේ. උඹම තමයි මේ ඔක්කොම කළේ. ඔක්කොම තොගේ මේ ඔක්කොම තොගේ. මේ පිස්සව තමයි ඩෝ ඇඩ්මිට් කළේ. ඔක්කොම තොගේ මේ ඔක්කොම තොගේ. තියාගනින් ඔය ඔක්කොම තොගේ. කිව්වා කිව්වා මූ ලිව්වා කිව්වා මූ පිනාට තැන තැන බිව්වා කිව්වා මේ ඔක්කොම තොගේ මේ ඔක්කොම තොගේ. තියාගනින් ඔය ඔක්කොම තොගේ. කිව්වා කිව්වා මූ ලිව්වා කිව්වා මූ පිනාට තැන තැන බිව්වා කිව්වා. බකමුණ පෙන්නලා කෙලිනවා බස්සා. අහුමුළු වල අඩු මං කොහෙ බැස්සත්. හොදේට නෙමෙයි අඩු මට හුරු වැස්සත්. පිට් එක තම අඩු මට කොහෙ පිස්සත්. සාර ධර්ම ටෝක් පාර පාර. මිනිස්සු ඉන්නවා මාර මාර. යක්කු ඉදිරියේ කාර කාර. මුන් පන්සලේ ගිහිල්ලා බාර හාර. අනේ යම දැන් පැත්තට රැපෙන් තමයි උඹේ කයිවරු ඔක්කොම ලූ කියයි. ඒත් දන්නේ නෑ ඇත්තද මට මොකටද ඔය උඹේ හැම අපි බොනකොට උඹ බොන්නෙත් නෑ. අපි දෙනකොට උඹ ගන්නෙත් නෑ. උඹ පොඩි බබා මුකුත් දන්නෙත් නෑ. මේ රැප් එක අහලා මු කන්නෙත් නෑ. සාමෙන් නම් මං සාමෙන්මයි. රෝමෙන් නම් මං රෝමෙන්මයි. උඹ නම් ඉන්නෙම කාමෙන්මයි. මං ආසම කොහොමත් පාවෙන්නයි. Yeah. It's Asha. පා වෙලා ඉන්න දීපන් පාඩුවේ. ගන්න එපා යාළුවේ. Yeah. කතා කියයි මිනිස්සු ඕන තරම්. තමන්ගේ හෘද සාක්ෂියට අවංකව ජීවත් වෙයන්. ඒ ඇති. Sri Lanka. Yeah. Yeah. Lil Rom, Lil Rom. Yeah. Yeah. නැති වුණා දිය බිඳක් අතරක තනි වුණත් ළඟ එක මොකා වුණත් තියෙන්න ඕන අරමුණ කරත් එක්ක හමනන්න යුද්ධ කරා පැරදුනා ළඟම එක මකුළුව දැල් දැම්ම පැටලුණා. කොටවන්න ඌ දැම්ම ගම් පුටු මන්තරේ ප්‍රභා හොයාගත්ත අන්තරේ. පටලෝලා බාරගනි ඒවා මං කරේ කියලා ඉතින් ආයුධ කෝ ඒවා දාලා බං කරේ. පවල. දෙනවා පාවලා දෙනවා රට ජාතියම. බොරුව හා නාඩියම රංගපෑම තමයි නියම. කපිතාන් සැරසුණා මොකෝ වෙනස් වුණා දියඹ. ප්‍රතිඵලයට සාක්ෂි දාඩියම. පොඩි සද්දෙටත් කට අස්සේ හැංගුණා ගල් ලිබ්බා. ප්‍රසිද්ධියේ මල් තිබ්බා රහසේ උපුල් තිබ්බා. වෙඩි වැදුණු වෙලේ ඌ ත්‍රස්තයාට හෙන තිබ්බා. කරේ අරන් ආපු මට කරේ ආපු එකා වෙඩි තිබ්බා. හොඳ වෙලාවට ඉලක්කේ නැත්තේ. Yeah. ලස්සනට හන්ද පායද්දි නරි හිටියා හූ කියන්න. මී ගොමුවේ කොල්ලෝ දැන් දයාවති ෂූ කියන්න. මල් වට්ටියේ ගූ තියන්න දෙන්නේ තොපිට බූ දියන්න. ගම්බාර දෙයියන්ට කරන්න ආවේ හූනියන්ද. එනවා යනවා පරපුරක් මාරු වෙනවා උවදුරක්. 100ට ටොපු වන්නි ලොකු වෙලා මුණුපුර. කරත්ත දැක ගමන් තේරුම් ගන්නවා සමහරක් බෑ කිව්වත් කරත්තේ බඳිනවා මයි හරහත්ත. උරුම හරකුන්ට පව් හරක් මරපුන්ට ඊරිසියාව පිට දානවා හූල්ලලා පැනපුන්ට. නැති කාලේ අගේ දැනුණා මිනිය වදන් අඩපුන්ට. ස්තුති කළා හැමදාම මාව හලපුන්ට. මදේ හිස් දිස්සෙනවා වගේ ඩිස් දිස්සෙනවා. රේඩාර් එකට පොඩි පාත්තයෝ දිස්සෙනවා. දරුවෝ ඉන්නේ මිස් වෙනකම් ප්‍රින්සිපල් කිස් දෙනකම්. මමත් ඉන්නේ උඹලා ඔය එනවා කිව්ව ඩිස් වෙනකම්. මේ ඒ ඇලා ඒ ඇලා නැගිටපන් මේ නැගිටපන්. ඒ ඔව් බෝලින්ද බෝරින්ද බෝරින් නම් යක්කෝ තලගනි. 57යි 58 ඇප. ඇයි ඇයි අසම බාර ගේම් උඩින්ම ලිව්ව නේම්ස් කටි කියන්න පේන් නයි කරලා කිව්වොත් කඩන් ආව හින්ද ෆ්‍රේම් ඒ තිබ්බ තැන සේම් මේ ගින්න නිවෙන නිසා අපිම නිව්වොත් ආයෙ bounce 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 කොසක් දෙන ආයෙ bounce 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 මේ මීගමුව bounce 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 කොසක් දෙන ආයෙ bounce bounce bounce. ඒයි බැස්ස ගමන් චැනල් එකත් කකුල් දෙක ගාවට පෙන්වෙන වැඩ තම පෙන්ඩු වෙලාවට සමහරු රට ගියා උගේ ඒ වෙලාවට. ඉතින් පඳුරු හම්බුනාද ප්‍රභා උඹ ඌව ගෙනාවට. ගොඩ පිච් එකට සිං කරා මීගම ඉඳ පින් කරා. මම උඹයි ගේම ගැව්වා අඩු කාලේ වින් කරා. අතින් හාරපු වලවල් අපි අරන් ගිහින් ලින් කරා. ගෝත යන්ව සැමන් ගාලා විකුණන්න ටින් කරා. 380 by 69 මන් ඒකි නිස්සයි. බ්ලැක් මනි ගනිද්දි කවුන්ටරේ මිස් ලයින්. කතාවේ ඇත්ත නම් 120යි අපි එදි ලිස්සයි රෝමේ විශිෂ්ටයි. සැපසේ දුකසේ විඳ අපි හිරගේ. මැරුණත් තොපේ ගමේ තියන්නේ චිතකේ. හොඳ දේවල් කියෙව්වා ත්‍රිපිටකයෙන්. හිත හොඳ හින්දා පැන්න පිට පිට චේන්. වැඩ දාලා ගැව්වා තිරේ කොටු කොටු යන්න. ගසනවා පොල් එලි වෙලා යනවා බඩු යන්න. නඩු බණ්ඩ හොයනවා ඒත් හේතු නෑ නඩු යන්න. ඉන්නකම් ප්‍රභා දෙයිද මීගමුව අඩු යන්න. පත්තයයි ගරුඩයි රජ කරන්නේ වරුණයි. වයසට යන්න එන්න එන්න තරුණයි. ඉපදුනයි මැරුණයි මැරිලා ඉපදුනයි. ජීවත් වෙන එක සතුටට කරුණයි. දුවට ඒයි ලිෆ්ට් එක ඒකේ ඇති ගිෆ්ට් එක. අයියා වෙනුවෙන් ඕන තැනක ගත්තා මම රිස්ක් එක. ගන්තියේ මාළුවෙක් එල්ලෙනවා පිස්සක. බයින් නැතුව අරුගෙන් කැත්ත ඉල්ලලා දෙන්නකෝ 20ක. අසම බාර ගේම් උඩින්ම ලිව්ව නේම්ස් කටි කියන්න පේන් නයි කරලා කිව්වොත් කඩන් ආව හින්ද ෆ්‍රේම් ඒ තිබ්බ තැන සේම් මේ ගින්න නිවෙන නිසා අපිම නිව්වොත් ආයෙ bounce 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 කොසක් දෙන ආයෙ bounce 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 මේ මීගමුව bounce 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 කොසක් දෙන ආයෙ bounce bounce bounce. Plane නෙමේ අවසානයේ හාල් දැම්මා මත්තලට. සෙට් වෙලා හිටියා තමා බොන්න අපිත් නත්තලට. ගෑනිව මග දාලා මූ දුවලා වත්තලට. පුදුමයි මුන් වහ දාලා දුන්නේ මට බත් වලට. දෙයියන්ගේ පිහිටට රට ගියා කීචක. පොඩි කාලේ බුලත් දීලා මම වැන්දා ටීචර්ට. දැන් කන ගාව ඒත් පොඩි කාලේ කීටක. තව බාස් තියෙනවා ප්‍රභා ඇදලා දාපන් බීට් එක. ගැව්වේ හෙන්නේ එන්නේ සරම වෙලේ එන්නේ. බලද්දි සිදුරෙන් පිටිපස්සේ බෙනේ එන්නේ. හාස්‍ය ගෙන එන්නේ අපේ එකෙක් නෙමෙයි එන්නේ. ඒ හින්දා ගාලා දානවා වෙලා යන්න පෙනේ. මුල මතක නිසා නැති තැන කෑවා කුණ. දැන් වයසයි අපිට හොඳ උන්න මුණ. කොයි ගමෙත් පඩත්තරය ගැහෙයිනේ මුණ. එන්න අල්ලගත්තා චප මුණ තිය මුල උල. ඒ මුල යනවා සුදුව මතක් වෙනවා කූඩුව. වාසිය ගෙනල්ලා දෙයි පව පූරුව. බස් එකේ ඉඩ මදි මෙන්න පා පෝරුව. කලන්තේ දැම්මා මේකිට කොපෝරුව. දැන්. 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 දැන්.. දැන් කැත විස්සක. අවලාද අහන්න වෙයිද දැන් කීයක? ඇරු දාලා යන්න කෝඩා දියන් කීයක? ඩිස් එක නෙමේ මේ ගැව්වේ ෆ්‍රී එක. 20ක නෙමේ කැත දෙන 100ක. සමබර ගේම්ස් උඩින්ම ලිව්ව නේම්ස් කටින් කියන්න පේන් නයි කරලා කිව්වොත් කඩන් ආව හින්දා ෆේම් ඒ තිබ්බ තැන සේම් දෙගින්න නිවෙන නිසා අපිම නිව්වොත් ආයෙත් bounce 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 කොසතෙන් ආයෙත් bounce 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 මේ ගැහුව bounce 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 කොසතෙන් ආයෙත් bounce bounce bounce. මහ උන් දෙන්නම තනතුරු දරලා නඩු බඩු නැතිව ඉන්නවා මිනි මරලා. වරුවෙන් හොඳ වෙන්න දුන්නා මම කරලා. ආයෙ යනවා හිරේ රජුට සුබ දැන් ආයෙත් ගාපන්. දැන් ආයෙත් ගාපන්. දැන් ආයෙත් ගාපන්. දැන් ආයෙත් ගාපන්. දැන් කැත 20ක.